Okay guys, කොහොමද ඔයගොල්ලන්ට සාදරයෙන් පිළිගන්නවා මගේ Techtipo channel එකට. අද අපි බලන්න යන්නේ ඔයගොල්ලෝගේ Android phone එකට tips 11ක් අපි බලමු ඒවා මොනවද කියලා. ඉතින් ඒ වගේම සමහර tricks ඔයගොල්ලෝ අනිවාර්යෙන් දැනගත යුතු දේවල්. ඒ නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. එහෙනම් අපි අපේ intro එක බලමු. ඉතින් ඔයගොල්ලෝ අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න අපි දාන updates එසැනින්ම ලබා ගන්නට. Okay guys, ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ phone එකට එන audio message එක text message එකක් විදිහට මාරු කරන්න. ඒකට ඔයගොල්ලන්ට පොඩි application එකක් download කරන්න වෙනවා. ඒ application එක තමයි Transciber. ඒ app එක download කරලා ඒ app එක open කරගන්න. ඒකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන 3 dots තියෙනවා. ඒක click කරන්න. ඒක click කරාම ඔයාලට settings එනවා. settings එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන languages. ඔයාලට දැන් language එක තෝරන්න පුළුවන්. තෝරලා okay දී ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ WhatsApp එකේ ඔයගොල්ලෝගේ audio message එකට යන්න. audio message එක ඔයගොල්ලෝ tap කරාම ඉන්න. tap කරාම හිටියන් පස්සේ මෙතන ඔයගොල්ලෝ 3 dots බලන්න පුළුවන්. ඒ 3 dots click කරලා share ඔබලා Transciber කියන application එක බලන්න. ඒකේ බොහොම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන language එක choose කරන්න. ඉතින් මම English කියලා දීලා මම ඒක transcribe කරනවා. මම හිතනවා මේ message එක English නිසා මම ඒක දෙනවා English කියලා. transcribe දුන්නා මම. ඒක transcribe කරලා ඔයාලට message එකක් විදිහට පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔබලා ඒක copy කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ copy කරගත්ත message එක ඔයාලට මේකේ text message එකේ දාලා ඔයාලට ඕන කෙනෙක්ට send කරගන්න. දැනට ඒගොල්ලෝ සිංහල වලින් මේ option එක දීලා නැහැ. මම හිතන්නේ ඒගොල්ලෝ ඉස්සරහට ඒ option එකක් දෙයි. දැනට ඔයගොල්ලන්ට පුළුවන් මේක English වලට නැත්නම් වෙනත් භාෂාවකට හරව ගන්න. Okay. ඔයගොල්ලන්ට දෙන අනිත් tip එක තමයි මගේ ඔයගොල්ලෝගේ phone එක විකුණනවා නම් කාට හරි. නැත්නම් ඔයගොල්ලෝගේ phone එක කාට හරි දෙනවා නම් ඔයගොල්ලන්ගේ data කාටවත් ගන්න බැරුව ඉන්න ඕන නම් ඔයගේ data මොනවාරි software එකක් නැත්නම් app එක use කරලා ඒව recover කරගන්න බැරුව ඉන්න ඕන නම් ඔයාලට use කරන්න පුළුවන් code එකක් තමයි මේක. ඔයා මේ code එක use කරලා ඔයාගේ phone එකේ තියෙන හැම data එකක්ම අයින් කරගන්න පුළුවන්. ඒ code එක තමයි *7780#***. ඔයාලට මේ code එක use කරලා ඔයාගේ phone එකේ තියෙන හැම data එකක්ම erase කරන්න පුළුවන් කාටවත්ම recover කරලා ගන්න බැරි විදිහකට. දැන් ඕගොල්ලෝ එකේ කියලා මේක ඔබලා call කරලා ඔබන්න එපා. මොකද එහෙම වුවත් ඔයගොල්ලන්ගේ details ඔක්කොම දැන් delete වෙලා යයි. ඒ නිසා මම හිතනවා මේක ඔයගොල්ලන්ට ගොඩක් important වෙයි කියලා. එහෙනම් අපි අනිත් tip එකට යමු. Okay guys, මගේ ඊළඟ trick එක වෙන්නේ ඔයගොල්ලන්ට එන lengthy messages. එහෙම නැත්නම් Google එකේ තියෙන ලොකු paragraph phone එක විසින්ම කියවන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාලට මේ option එක ගොඩක් වැදගත් වෙයි. ඔයාලට මුලින්ම මේකට open කරගන්න ඕනේ settings. settings වල ඔයාලට more කියන එක click කරන්න වෙයි. නැත්නම් මෙහෙම යට ගියාම ඔයගොල්ලන්ට ඇති මෙතන accessibility කියන එක. ඒක open කරගන්න. ඒකේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් select to talk, select to speak කියන එක. select to speak එක click කරාම ඔයාලට මෙතනින් on කරගන්න පුළුවන් මේක. okay කරලා on කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන message mark එකක්. එහෙම නැත්නම් ඔයාලට මෙතන question mark එකක් ඇති. ඊට පස්සේ ඔයාගේ paragraph එකට නැත්නම් ඔයාගේ message එකට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ මේක click කරලා message mark එක නැත්නම් question mark එක click කරලා මෙහෙම කරලා ඔයාලට ඕන අවශ්‍ය තැන මෙහෙම කරලා box එකක් ගන්න ඉන්න. Yashan. In David Hardy's beautifully story, Alfie's Big Wish, we join a young boy, Alfie, on a quest for companionship. When at first his friends leave with their parents, he searches high and low for somebody new to play with. ඔයාලට බලා ගන්න පුළුවන් ඒක phone එක විසින්ම ඒක කියවනවා. ඉතින් ඕගොල්ලන්ට මම හිතනවා මේක වැදගත් වෙයි කියලා. Okay guys, ඕගොල්ලන්ට මම දෙන දැන් tip එක ඕගොල්ලන්ට ගොඩක් important වෙයි කියලා මම හිතනවා. ඕගොල්ලෝ open කරගන්න ඕගොල්ලන්ගේ settings වල ඕගොල්ලන්ට ගියත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් drag කරගෙන පල්ලෙහාට ඕගොල්ලන්ගේ Google එක open කරගන්න පුළුවන්. Google open කරගන්න. Google open කරායින් පස්සේ ආගේ account එක open වෙයි. ඒකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන account service. නැත්නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් connected apps. නැත්නම් app connected කියලා එකක් ඇති. ඒක open කරගත්තම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙතනින් ඔයගොල්ලන්ගේ email එකත් එක්ක registered වෙච්ච applications. මම නම් දැන් delete කරලා තියෙන්නේ.
ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන blue colors ඒවා ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ඒ blue colors ඒවා ඔයගොල්ලෝගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා ඔයගොල්ලෝ delete කරපු ඒවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ නිකන් සාමාන්‍යයෙන් ඩවුන්ලෝඩ් කරනවා නේද ඇප්ලිකේෂන්ස්. ඒ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලන්ට වැඩක් නැති වුණාම ඔයගොල්ලෝ delete කරනවා. හැබැයි ඒ ඔක්කොම ඔයගේ මේ Gmail registered එකේ තියෙනවා blue color වලින්. ඒව ක්ලික් කරලා ඔයගොල්ලෝ ඒව remove කරගන්න. මොකද කිව්වොත් ඔයාලට මෙහෙම ක්ලික් කරාම ඒ ඇප්ලිකේෂන් මගේ නම් දැනට නැහැ. මම delete කරලා තියෙන්නේ blue color වලින්. ඒව ක්ලික් කරාම ඔයාලට මෙහෙම disconnect කියලා. ඒ ඔයාලා disconnect කරගන්න. මොකද කිව්වොත් ඒ ඇප්ලිකේෂන්ස් ඇවිල්ලා ඔයාගේ ෆෝන් එකත් එක්ක ස්ටික් වෙලා ඒගොල්ලන්ගේ සර්වර්ස් වලට ඕගොල්ලන්ගේ details අප්ඩේට් කරගෙන තමයි ඉන්නේ. ඒ නිසා මම ඕගොල්ලන්ට මේක වැදගත් වෙයි කියලා හිතනවා. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම එහෙම ඇප්ලිකේෂන්ස් තියෙනවා නම් ඒව remove කරගන්න. මම හිතනවා මේක ගොඩක් කට්ටියට දන්නේ නැහැ කියලා. ඒ නිසා මම ඕගොල්ලන්ට කිව්වේ. එහෙනම් අපි අපේ අනිත් ටිප් එකට යමු. ඕකේ, මගේ අනිත් ටිප් එකට ඕගොල්ලෝ ඕපන් කරගන්න WhatsApp වල ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ 3 ticks ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන settings යටතේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන accounts chats notifications තියෙනවා. ඉතින් account තෝරන්න. account තෝරලා ඔයාලට එතනින් බලා ගන්න පුළුවන් two factor verification කියන එක, two step verification කියන එක. ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් enable කියලා එකක්. ඒ enable එක ක්ලික් කරන්න. enable එක ක්ලික් කරායින් පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙතන කෝඩ් එකක් ඉන්නවා. ඒ කෝඩ් එක තමයි ඔයා මේ WhatsApp application එකේ ෆෝන් එකට දාද්දී ඔයාලට හම්බෙලා ඇති කෝඩ් එකක්. ඒ කෝඩ් එක ගහන්න. ඒ කෝඩ් එක ගන්න නැත්නම් ඔයාගේ මේ app එක ආයෙත් uninstall කරලා install කරද්දී ඒ කෝඩ් එක ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මම ගා මේ කෝඩ් එක තියෙනවා. මම මේක ගහනවා මෙතන. ඒගොල්ලෝ ආයෙත් අහනවා ඒ කෝඩ් එක. මම මෙතන ආයෙත් ගහනවා මේ කෝඩ් එක. ඊට පස්සේ ඔයගොල්ලෝ පාවිච්චි කරන email address එක අහනවා. ඉතින් මම මගේ email address එක මම මෙතන දෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ආයෙත් අහනවා මගේ email address එක. ආයෙත් දෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඔයගොල්ලන්ගේ two step verification is enabled කියලා. ඉතින් ඔයාලට දැන් secured account එකක් තියෙනවා. ඔයාලා YouTube ගියත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔතන ගොඩාක් videos තියෙනවා WhatsApp hack කරන විදිය. ඉතින් ඒවෙන් සමහරක් ඒවා ඇත්ත. ඉතින් මම කියන්නේ ඔයගොල්ලන්ට මේක ඔයගොල්ලෝ තාම කරලා නැත්නම් ඔයගොල්ලෝ දැම්ම ගිහිල්ලා කරගන්නේ ඒ two step verification එක. Okay guys, මගේ ඊළඟ ටිප් එකට ඕගොල්ලන්ට ඕපන් කරගන්න වෙනවා Play Store. අපි ගොඩක් කට්ටියට මේ වගේ ඔප්ෂන් එක Play Store එකේ දීලා තියෙනවා කියලා දන්නේ නැහැ. ඕගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් 3 ticks. ඒක ක්ලික් කරාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙතනින් ගොඩාක් ඔප්ෂන්ස් ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒ ඔප්ෂන්ස් වලින් ඔයා තෝරන්න ඕනේ Play Protect කියන එක. Play Protect කියන එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් recently scans app කියලා. එතන ඔයාලට උඩම බලා ගන්න පුළුවන් මෙතන setting mark එක තියෙන. ඒ setting mark එක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් scan app with protect. ඊට පස්සේ තියෙනවා මෙතන improve harmful app and detection. ඒවට ටික් කරගන්න. මොකද ඔයා එළියෙන් ගන්න third party applications වල තියෙන්න පුළුවන් viruses, threads ඒවා detect කරගන්න පුළුවන් option එකක් තමයි මේක. මෙතනින් බලා ගන්න පුළුවන් මෙතනින් recently scans app 33+ කියලා. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් looks good කියලා. මම මේක දැන් ටිකකට ස්කෑන් කරා. ඉතින් ඔයගොල්ලන්ගේ මේ looks good කියන එක තමයි තියෙන්නේ. මෙතන ක්ලික් කරාම apps ටික ස්කෑන් කරගන්නවා. ඉතින් මේක ඔයගොල්ලෝ හැම කෙනාම කරා ගන්න. මොකද මේක ගොඩක් වටිනවා කියලා මම හිතනවා. ඕකේ. මගේ ඊළඟ ට්‍රික් එක තමයි ඔයගොල්ලෝ use කරන YouTube ගොඩක් වෙලා. සමහරවිට ඔය දන්නේවත් නැතුව ගොඩක් වෙලා use කරලා ඇති. ඉතින් ඒකට YouTube වලින්ම විසඳුමක් දීලා තියෙනවා ඔයගොල්ලන්ට. අපි බලන්න යන්නේ ඒකයි. ඔයගොල්ලෝ ඕපන් කරගන්න YouTube එකේ ඔයාගේ ෆොටෝ එක උඩින් ක්ලික් කරගන්න. ක්‍රමයට මෙතන බලා ගන්න පුළුවන් settings යන්න. settings ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන general කියලා එකක් තියෙනවා. general එබුවම ඔකට බලා ගන්න පුළුවන් මෙතන remind me to take a break කියන එක. ඒක ක්ලික් කරලා ඔයාලට set කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය පැය ගන්න. ඔයාලට දෙන්න පුළුවන් පැය 3ක් නැත්නම් පැය 2ක්. ඊට පස්සේ ඒගොල්ලෝ remind කරනවා YouTube එක විසින්ම ඔයා දැන් පැය 2ක් තිස්සේ YouTube බලනවා මේකෙන් දැන් අයින් වෙන්න කියලා. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඕකේ, මගේ ඊළඟ ට්‍රික් එක මම කියන්නේ Google Chrome එකේ. ඉතින් Google Chrome එක ඕපන් කරගන්න. Google Chrome ගියාම ඔයාලට බලන්න පුළුවන් මෙතන dots 3ක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාලට settings ඕපන් කරගන්න පුළුවන්. ඉතින් settings ඕපන් කරගෙන ඔයාලා මේ පල්ලයට ගියාම ඔයාලට බලන්න පුළුවන් site settings කියලා එක. site settings ඕපන් කරගෙන ඔයාලට පල්ලයට ගියාම මෙතනින් බලා ගන්න පුළුවන් pop up and
redirects කියන එක. ඒක open කරලා මේක on එකේ තිබ්බත් මේක enabled එකේ තිබ්බත් මේක off කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් බලා ගන්න පුළුවන් blocked කියලා. ඒ වගේම මේකත් ගිහිල්ලා ads වලත් allowed කියලා තිබ්බත් ඒකත් අයින් කරගන්න. මොකද කිව්වොත් ඔයා Google එකේ එහෙම search කරද්දී මොන හරි website එකකට යද්දී links 4-5ක් open වෙනවා. එහෙම වුණාම ගොඩක් කරදරයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝත් ඒකට මුහුණ පාලා ඇති කියලා. ඉතින් මේම කරන එකෙන් ඔයාට ඒ ප්‍රශ්نين ගැලවෙන්න පුළුවන්. ඉතින් ඊළඟට බලන්න යන interesting trick එකට ඕගොල්ලෝ open කරගන්න Google ඕනම browser එකකින් ඒකේ ඔයගොල්ලන්ට පල්ලයට ගියාම settings බලා ගන්න පුළුවන්. ඒ settings වල තියෙන search settings open කරගන්න. ඊට පස්සේ ඒකේ තියෙනවා handwriting කියන එක enable කරගන්න disable තියෙන එක. ඊට පස්සේ පල්ලෙහාට ගිහිල්ලා ඔයාලට save කරන්න ඒක save කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ යටින් තියෙන mark එකක් එක click කරලා ඔයාගේ screen එකේ ඔයාලට ඕන දෙයක් ලියන්න පුළුවන්. ඒ ලියන දේ ඔයාලට ඔයාගේ search එකේ search කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේ පල්ලෙහෙන් තියෙන ඒ mark එකම බලලා ආයෙමත් ඔයාගේ සාමාන්‍ය keyboard එකට මාරු වෙන්න පුළුවන්. ඉතින් මේ option එක use කරලා ඔයාලට ඕන දෙයක් screen එකේ ලියලා ඒක search කරන්නට පුළුවන්. Okay, මගේ ඊළඟ tip එකට ඔයගොල්ලෝ open කරගෙන ඔයගොල්ලෝගේ settings එකට ඔයාලට ගියාම බලා ගන්න පුළුවන් මෙතනින් notification. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාගේ apps ගොඩක් ඔයාගේ ඇති ඔයාගේ phone එකේ download කරපු ඒවා ඔයාලට notifications එනවා ඇති ගොඩක් ඔයාලට කරදරයි වෙන්නේ නැති ඔයාලට අවශ්‍ය නැති applications වලින්. ඉතින් ඒ වගේ application වලට ඔයාලට open කරලා ඔයාලට මෙතනින් block කරගන්න පුළුවන් මෙතන enable දීලා. ඔයාලට මේ app එකෙන් අවශ්‍ය නැති notification වලට ඇවිල්ලා ඔයාලට කරදරයක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ඔයාලට අවශ්‍ය නැති application වලට click කරලා මෙහෙම ඔයාගේ notifications එන්නේ නැතුව හදා ගන්න පුළුවන්. මේක තමයි මගේ අවසාන tip එක. ඒ වගේම මේක තමයි මම හිතන්නේ වැදගත් මේක කියලා. ඒ වගේම මේක mobile user කෙනෙක් හැටියට අනිවාර්යෙන් ඔයගොල්ලෝ බලන්න ඕන එකක්. ඔයගොල්ලෝ යන්න ඔයගොල්ලෝගේ dial pad එකට ගිහිල්ලා ගහන්න *#07# කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන SAR value කියලා එකක් ආවා. ඒ value එක ඔයාගේ phone එකේ 1.6 නම් ඔයාගේ phone එක normal. ඒක 1.6ට අඩුයි නම් සතුටු වෙන්න ඔයාගේ phone එක ගොඩක් හොඳයි. ඒක 1.6ට වැඩි නම් ඔයගොල්ලෝ ඒ phone එක පාවිච්චි කරන එක පොඩ්ඩක් අඩු කරන්න. ඒක ඔළුව ගාව එහෙම තියලා පාවිච්චි කරන්න එපා වැඩිපුර. පුළුවන් නම් ඒ phone එක මාරු කරගන්න. ඒකින් ඔයාගේ health එකට ගොඩක් බලපාන්න පුළුවන්. SAR value කියන්නේ specific observation rate කියන එක. ඒකින් ඔයගොල්ලන්ගේ tissues වලට බලපානවා කියනවා. ඒ වගේම ඔයාගේ ඇහි සුදේනවට ඒ වගේම ඒක phone එක pocket එකකද එහෙම දාලා තියන්න එපා කියනවා කලිසමේ. මොකද කිව්වොත් ඒකින් අපේ body එකට ලොකු බලපෑමක් ඇති වෙනවා කියලා. ඒ නිසා මේක කවුරුත් දැනගන්න ඕන එකක්. ඒ නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක ගිහිල්ලා check කරගන්න ඔයාගේ phone එකේ. මේක මම හිතනවා කවුරුත් බලන්න ඕන එකක් කියලා. ඒ නිසා ඔයගොල්ලෝ මේක share කරන ඔයගොල්ලෝගේ friends like එකත් ඒගොල්ලන්ට දැනගන්න දෙන්න මේක. ඉතින් මම මගේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. මගේ next video එකේදී අපි හමු වෙමු. Bye bye. See you.